වීඩියෝත් එකතු වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අපි ග්‍රැෆික් ඩිසයිනින් කරද්දී අපිට සමහර වෙලාවට මිනිස් රූප ගොඩක් අවශ්‍ය වෙනවා. සමහරට ප්‍රොෆයිල් එකකට පේස්වර්ඩ් එකක් විදියට වෙන්න පුළුවන්. ඒ වගේම තව ගොඩක් කාරණා වලට අපිට මිනිස් රූප අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයා කැමති ඔයා වයසට ගියාම කොහොමද? එහෙම නැත්නම් ඔයා තරුණ කාලේ කොහොමද? මේ වගේ දේවල් වලට ඔයා දන්නවා AI තාක්ෂණය පාවිච්චි කරලා ලස්සන වැඩ කරන්න පුළුවන් කියලා. ඉතින් මම ඔයාලට අද අරන් එන්නේ ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් human photos generate කරන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එක හරි ඉන්ටරෙස්ටිං වෙබ්සයිට් එකක්. ඒ වගේම මේ වෙබ්සයිට් එක ඔයාලට නොමිලේ පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ස්ක්‍රීන් එකට ගිහිල්ලා කතා කරමු මේ වෙබ්සයිට් එක කොහොමද කියලා. හරි. ඉතින් මෙතන අපේ වෙබ්සයිට් එකේ නම තමයි ඇත්තටම generate photo කියන එක. ඉතින් අපිට පුළුවන් මේකේ faces කියන තැනට ගිහිල්ලා අපිට face කැමැති ප්‍රමාණයක් නිර්මාණය කරගන්න. ඉතින් මේක ඔයාලට පේනවා විශාල සංඛ්‍යාවක් faces තියෙනවා. ඉතින් ඔයාගේ යම් වැඩකට face අවශ්‍ය නම් මේකෙන් ඔයාලට මේ face එකක් download කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේකට මේගොල්ලෝ පොඩි charge එකක් ඉල්ලනවා. එහෙම නැත්නම් ඔයාලට මේක කොහොමද download කරගන්න පුළුවන් අවශ්‍ය නම් මේ තව විවිධ ක්‍රම වලින් මේ මම හිතන්නේ මේ විදිහව දන්නවා ඒක කොහොමද download කරගන්න කියලා. මේක දැනට නම් මේ පොඩි කී මේ වගේ තියෙනවා. right අපි වැඩේ කරන් යන්න. එතකොට බලමු අපි මේක editing face generator කියන එකට ගියාම ඔයාලට මේක ගන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් මේක නම් ඇත්තටම මේ 3D trial එකකට යන්න පුළුවන් ඔයාලට. එතකොට ඕනනම් ඔයාලට 3D trial එකට ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. right ඊට පස්සේ ඔයාලට ඊට පස්සේ යන්න පුළුවන් මේකේ තියෙනවා තව options කීපයක්. මේ human කියන එක දැන් මේ වෙලාවේ new තියෙන්නේ. ඉතින් මේ human generator කියන එක මේ වෙලාවේ free තියෙන්නේ. ඉතින් ඔයා ඉක්මනට පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. සමහරට මේකත් යම් කාලයකදී paid plan එකට යන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ ඔයාට මේකේ මුලින්ම මේ human template කියන එකට ගිහිල්ලා ඔයා කැමති template එක select කරන්න ඕන. ඉතින් ඔයා කැමති template එක select කරාට පස්සේ මෙතන තියෙන මේ templates කැමති එකක් ඔයාට තෝරන්න පුළුවන්. right මම මට ගැලපෙන template එකක් දැන් මේ හොයන්නේ. මම මේකට ආසයි බලමු මේ පොඩි toy කෙනෙක් වගේ එකක් තියෙන්නේ. මේ face එක නිකන් මං වගේ නෙමෙයි නේ ඇත්තටම. මේල් තමයි තියෙන්නේ. ස්කින් මොඩල් එක මම තියෙනවා මගේ ස්කින් එක ඩාර්ක් නෙමෙයි නේද? ස්කින් ටෝන් එක ඩාර්ක් නෙමෙයි මගේ. මං හිතන්නේ නියුට්‍රල් ඉෆෙක්ට් එකක් වගේ තියෙන්නේ. ඔව් එහෙම තමයි නේ. අපි ඒක අප්ඩේට් කරලා බලමු. මේක අප්ඩේට් වෙන්න චුට්ටක් වෙලා යනවා. ඔයාලට පේනවා 3 minutes යනවා කියලා කියනවා. right එතකන් අපි බලමු මේකේ තියෙන තව මොනවද කියලා. ඉතින් මේකේ clothing ඔයාලට කැමති cloth එකක් දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට background එකක් කැමති එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේනවා මේක වැඩි කරගෙන යද්දි පොඩි වෙලාවක් යනවා. ඒ වගේම ඔයාලට reference image එකක් දෙන්නත් පුළුවන්. මම reference image එකක් upload කරන්නම් මේකට. හරි. reference image එකක් upload කරන්නත් පුළුවන්. ඉතින් upload කරලා ඔයාලට මේක නැවත මේ process එක යන්න වෙනවා. ඉතින් මේකේ ඊට පස්සේ poses කීපයක් ඔයාලට දීලා තිනවා. මේ poses කැමති එකක් select කරන්න පුළුවන්. hair color එකක් select කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේකෙන් ඔයාලට කැමති human කෙනෙක් generate කරගන්න පුළුවන්. right මං හිතන්නේ ඔයාලට ලස්සන වැඩ ටිකක් කරන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් මේක මේ වෙලාවේ free තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය නම් මේක අප්ඩේට් කියන එකට ගිහිල්ලා ඔයාලට අප්ඩේට් ප්ලෑන් එකකට යන්න පුළුවන්. මේක monthly ගෙවනවා නම් $19ක් කියනවා monthly bill එක. yearly ගෙවනවා නම් ඔයාලට $16කට යන්න පුළුවන්. හැබැයි මෙතන මම හිතනවා ඔයාලට මේ සීරියස් වැඩක් නොකරනවා නම් මේක තේරුමක් නැහැ කියලා. ඒ වගේම ඔයාලට මෙතන key frame එකක් දීලා ඒ වගේම ඔයාලට මොකක් හරි keywords ටිකක් දීලා මෙතන ඒ keywords වලට ගැලපෙන image එක generate කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකත් හරි වටිනවා. ඊට අමතරව ඔයාලට මේ choices ටික select කරලා ඒ choices වලට කැමති විදිහට ඔයාගේ image එක select කරගන්න හැකියාවකුත් තියෙනවා. right ඔන්න මම ඉල්ලපු image එක හම්බෙලා තියෙනවා. හැබැයි මම වගේ නන් නෙමෙයි. හැබැයි අපිට එහෙනම් මෙතනට ගිහිල්ලා මේක update image update human කියන එක දුන්නොත්
හියුමන් අප්ඩේට් වෙයි. අපි බලමු අප්ඩේට් කරලා. ඔව් මේකටත් විනාඩි 3ක කාලයක් ඉල්ලනවා. රයිට්. ඔන්න ඉතින් මේ වෙලාවේ මං වගේ කෙනෙක් හදලා තියෙනවා. රයිට්. හරි මම මේකත් එක්ක මීට වඩා මහන්සි වෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේක චෙක් කරලා බලන්න. ඒ වගේම මේ සර්විස් එක මේ වෙලාවේ ෆ්‍රී තියෙන්නේ. ඔයා වැඩ කරලා බලන්න. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ට් කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න කැමති නම් subscribe කරන්න මගේ channel එක. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන ගන්න. ඉතින් වීඩියෝත් එකතු වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා.